අද කතා කරන්නේ six stage ultra water filtration system එක ගැන. මේක කරන්නේ Aqua Global Private Limited කියන කම්පැනි එකෙන්. AQ2O කියලා තමයි අපේ ප්‍රොඩක්ට්ස් යන්නේ. එතකොට කම්පැනි එකෙන් කරනවා ඔයාලගේ ගෙවල් වලට, ඔෆිසස් වලට, ඒ වගේම ඉන්ඩස්ට්‍රීස් වලට water filtration system supply කරන එක, ඒ වගේම waste water treatment කරන එක. මම මේ කතා කරන ප්‍රොඩක්ට් එක ගැන කියනවා නම් ඒක ඔයගොල්ලන්ගේ ඔෆිස් වලට, ඒ වගේම ගෙවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ජස්ට් ඔයාලගේ සින්ක් එකේ මේක හයි කරන්න තියෙන්නේ ඔයගොල්ලන් පාවිච්චි කරන වතුර වලට. මේක සාමාන්‍යයෙන් අපි ගෙවල් වල වතුර ටැප් එකෙන් වතුර එන නිසා ඒ වල බැක්ටීරියා වෛරස් තියෙන නිසා අපි ඒවා උතුරලා නිවලා තමයි සාමාන්‍යයෙන් බොන්නේ. උතුරලා නිවලා වතුර බොද්දි අපිට කෙමිකල්ස් ඇන් තියෙන වෛරස් සහ බැක්ටීරියා මරලා ඒක කන්සියුම් කරන එක තමයි අපි කරන්නේ. එතකොට ඔයාලගේ ඉලෙක්ට්‍රිසිටි ඒ වගේම ගෑස් කන්සම්ප්ෂන් එකක් වෙන්න පුළුවන්. හැබැයි මේ ෆිල්ටර් සිස්ටම් එක එහෙම නෑ. ඔයාලා පාවිච්චි කරන ටැප් එක සින්ක් එක ගාව මේක හයි කරන්න තියෙන්නේ. සහ ඒ වගේම මේකෙන් ක්ලෝරින් ඇන්ඩ් කෙමිකල්ස් ඔක්කොම අයින් කරනවා. 0.01 මයික්‍රෝන් ෆිල්ටරේෂන් එකක් තියෙනවා මේකේ. ගඳ සුවඳ වතුර වල තියෙන ගඳ සුවඳ අයින් කරනවා. බැක්ටීරියා අර මරණ බැක්ටීරියා වෛරස් ඔක්කොම අයින් කරනවා. ඒ මේ ඔක්කොම අයින් වෙනවත් එක්කම අපි වතුර වලට අවශ්‍ය කරන මිනරල්ස් ඇඩ් කරනවා මේකෙන්. හරි, අපි දැන් බලමු මේ පියවර හයෙන් මොනවාද එකින් එක කරන්නේ කියලා. හරි, මේකේ පළවෙනි පියවර විදිහට කරන්නේ මයික්‍රෝන් 5ට වඩා ලොකු රොන් මඩ අයින් කරන එක. මේකේ තියෙන්නේ 5 මයික්‍රෝන් සෙඩිමන්ට් ෆිල්ටර් එකක්. ඒකෙන් වතුර ෆිල්ටර් කරලා දෙවෙනි ස්ටෙප් එක විදිහට යනවා මේ CTO කියන ෆිල්ටර් එකට. මේක කාබන් ෆිල්ටර් එකක්. මේකෙන් වතුර වල තියෙන ක්ලෝරින්, ටේස්ට් ඇන්ඩ් ඔඩර් ෆිල්ටර් කරන එක තමයි කරන්නේ. ඊට පස්සේ තර්ඩ් ස්ටෙප් එක විදිහට 1 මයික්‍රෝන් සෙඩිමන්ට් ෆිල්ටර් එකට යනවා. ඒකෙන් තවදුරටත් වතුර වල තියෙන අංශු පාටිකල්ස් අඩු කරන අයින් කරන එක තමයි කරන්නේ. ඒකෙන් යනවා 0.01 මයික්‍රෝන් මෙම්බ්‍රේන් එකක් තියෙන අල්ට්‍රා ෆිල්ටරේෂන් ෆිල්ටර් එකට. ඊට පස්සේ අපිට ඒකට අවශ්‍ය කරන ඛනිජ ලවණ ලබා දෙනවා වතුර වලට ඇඩ් කරලා ඒක බූස්ට් කරනවා මේ ඇල්කලයින් ෆිල්ටර් එකෙන්. අන්තිමට එනවා T33 කියන ෆිල්ටර් එකට. ඒකෙන් තවදුරටත් වතුර ෆිල්ටර් කරලා ඒක ෆයින් ටියුන් කරනවා අපිට බොන්න පුළුවන් මට්ටමට වතුර ලබා දෙන එක. අපි දැන් බලමු ඔයාලා මේක අපෙන් මිලදී ගත්තම ඔයාලට මොකද හම්බෙන්නේ කියලා. මෙහෙම බොක්ස් එකක් තමයි එන්නේ. අපි දැන් මේක අන්බොක්ස් කරලා බලමු. ඔයගොල්ලන්ට අපිට කෝල් කරලා වැඩිපුර විස්තර දැනගන්න පුළුවන්. අපේ නම්බර් එක 0766 44 88 98.